අයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම Sanush Bro YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද iTunes අපේ කම්පියුටර් එකෙන් හරි විදියට uninstall කරන්නේ සහ අලුත් iTunes එකක් පරණ iTunes එකක් නැවතත් install කරන්න කියලා. ඉතින් iTunes uninstall කරනකොට install කරනවා වගේ ලේසි නෑ. uninstall කරනකොට ඔයා මුලින්ම uninstall කරන්න ඕනේ iTunes install කරනකොට ඒකම install වෙනවා automatically packages කිහිප. අපි බලමු මේ මොනවද කියලා. Apple software update, Apple mobile device support, Bonfire, Apple application support 32-bit, Apple application support 64-bit. ඉතින් ඔයා iTunes uninstall කරනකොට ඔයා මුලින්ම uninstall කරන්න ඕනේ iTunes. ඊට පස්සේ ඔයා uninstall කරන්න ඕනේ Apple software update. ඊට පස්සේ ඔයා uninstall කරන්න ඕනේ Apple mobile device support. ඊට පස්සේ Bonjour, ඊට පස්සේ Apple application support 32-bit, ඊට පස්සේ Apple application support 64-bit. ඉතින් මෙන්න මේ order එකට uninstall කරන්න ඕනේ iTunes uninstall කරනකොට. iTunes විතරක් uninstall කරලා තිබ්බොත් ඔයාට නැවතත් iTunes එකක් දානකොට ඒ iTunes එක දාන්න දෙන්නේ නැහැ. මෙන්න මේ packages ඒකේ install වෙලා තියෙන හින්දා. ඒ නිසා මෙන්න මේ order එකට uninstall කරාම තමයි සම්පූර්ණයෙන්ම iTunes ඔයාගේ කම්පියුටර් එකෙන් අයින් වෙලා යන්නේ. ඊට පස්සේ ඔයාට ඕන වෙලාවක අලුත් iTunes එකක් දාන්නත් පුළුවන්. ඒ වගේම පරණ version එකක් ආයෙ දාන්නත් පුළුවන්. හොඳයි. අපි බලමු දැන් කොහොමද iTunes uninstall කරන්න කියලා. uninstall programs. ඊට පස්සේ ඔයා මුලින්ම uninstall කරන්න ඕනේ iTunes uninstall. ඉතින් මේ විදිහට ටික වෙලාවක් යයි iTunes uninstall වෙන්න. දැන් පේනවා ඇති iTunes uninstall වෙනවා. iTunes package එක install කරනකොට automatically අනිත් packages install වුණාට uninstall වෙනකොට automatically අනිත් packages uninstall වෙන්නේ නැහැ. ඒවා අපි manually uninstall කරන්න ඕනේ. වගේම අර මම පෙන්නපු order එකට මේ පිළිවෙලට uninstall කරන්න ඕනේ. හරි දැන් iTunes uninstall වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි uninstall කරන්න ඕනේ Apple software update. Apple software update කියන package එක තමයි අපි ඊට පස්සේ uninstall කරන්න ඕනේ. uninstall yes. ඊට පස්සේ අපි uninstall කරන්න ඕනේ Apple mobile device support. uninstall yes. අපි uninstall කරන්න ඕනේ Bonjour package එක. ඊට පස්සේ අපි uninstall කරන්න ඕනේ Apple application support 32-bit.
ඔක්කොම ටික මේ පිළිවෙලටම uninstall කරාට පස්සේ සම්පූර්ණයෙන්ම ඔයාගේ iTunes පරිගණකයෙන් ඉවත් වෙලා තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඊට පස්සේ මේ iTunes දැන් අපි සම්පූර්ණයෙන්ම ඉවත් කරගෙන ඉවරයි. ඒ විතරක් නෙමෙයි iTunes library එක තියෙන library files අපි අයින් කරලා දාන්න ඕනේ. ඊට පස්සේ තමයි අපිට අලුත් version එකක් install කරන්න පුළුවන්. නැත්නම් පරණ version එකක් install කරන්න පුළුවන්. ඒකට හේතුවක් තියෙනවා. මොකද අපි අලුත් version එකකින් හදන library file එක අපිට පරණ version එකකින් කියවන්න බෑ. වගේම පරණ version එකකින් හදපු library file එක අලුත් version එකකින් කියවන්න බෑ. ඉතින් මේ රේක ගොඩක් අයට ඇවිල්ලා ඇති. iTunes launch කරනකොට iTunes library එක කියලා ඒක කියවන්නේ ෆයිල් එක කියවන්න බෑ කියලා ඇති. ඉතින් අපි කරන්න ඕනේ මේ ෆයිල් එක manually delete කරන්න ඕනේ. අපි බලමු කොහොමද ඒක delete කරන්න කියලා. හොඳයි. ඔයාගේ කම්පියුටර් එකේ music folder එකේ තමයි iTunes තියෙන්නේ. ඉතින් iTunes පාඩම වෙනදී iTunes කියලා folder එකක් තියෙනවා. ඒක ඇතුලේ ඔයාලට ආපු error file එක මෙතන ඇති. iTunes library .ipl ඉන්නේ extension එක. මෙන්න මේ ෆයිල් එක කියවන්න බෑ. ඔයා දැන් ආයෙත් අලුතෙන් දාන iTunes එකට හෝ මේ පරණ version එකක් දානවා නම් ඒ version එකට මේක කියවන්න බෑ. මේක හදපු version එක විතරයි මේ library file එක කියවන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඉතින් ඔයා අලුතෙන් හෝ පරණ version එකක් දානවා නම් මෙන්න මේ iTunes library files ටික delete කරලා දාන්න. ඒක අපිට වැදගත් වෙන්නේ නැහැ. ඔයාගේ සහ වීඩියෝ මෙන්න මේ දේවල් තමයි මේ library file වල තියෙන්නේ. ඉතින් මාට ඒවා ඔන් නැත්නම් මාට පුළුවන් නේද delete කරලා දාන්න. ඕකේ. බලමු කොහොමද uninstall කරාට පස්සේ අලුතෙන් iTunes එකක් install කරන්න කොහොමද කියලා. ඉතින් දැනට මම ගාව මෙතන තියෙන්නේ 12.7 එක. මම මේක install කරන විදිහ දැන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් uninstall කරනවා වගේ අමාරු නැහැ. සාමාන්‍ය software එකක් install කරන විදිහට ඔයාලට double click කරලා install කරන්න දෙන්න. ඉතින් ඔයාගේ පරණ iTunes එක ඔයා uninstall කරනවා නම් අනිවාර්යෙන් අර මම පෙන්නපු order එකටම uninstall කරන්න. එහෙම නැත්නම් ඒ විදිහට uninstall නොකරොත් ඔයාලට අලුතෙන් iTunes එකක් install කරන්න බෑ. uninstall වෙන්න දෙන්නේ නැහැ. ඉතින් එතකොට පාට සමහර විට මේ දැනටමත් ඔයා ඒ විදිහට uninstall කරලා තියෙනවා නම් කියන්නේ order එකට නැතුව සාමාන්‍ය software එකක් uninstall කරන විදිහට uninstall කරලා තියෙනවා නම් දැනට ඔයාට අලුතෙන් iTunes එකක් දාගන්න බැරුව ඇති. ඉතින් එහෙම අය ඉන්නවා නම් මට comment එකක් දාන්න. ඒ ගැන වීඩියෝ එකක් මම කරන්නම් කොහොමද දාන්නේ කියලා. ඔයාට Windows format කරන්න ඕනේ නැහැ. අලුතෙන් Windows දාන්න ඕනේ නැහැ. ඒකට solution එකක් තියෙනවා. ඒ විදිහට order එකට uninstall නොකර අනිත් packages uninstall කරන්න බැරි තත්ත්වයක් තියෙනවා නම් කියන්න. ඒ ගැන මම වීඩියෝ එකක් කරන්න. ඉතින් මේ විදිහට දැන් අපි අලුත් iTunes එක දාගන්නවා. ඔයාට පෙනෙන සාර්ථක iTunes install වෙනවා. order එකට uninstall කරපු නැති අයට ප්‍රශ්නයක් එන්නේ නැති rolling back action කියලා මේක install නොවි roll back වෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාගේ අර පරණ packages uninstall කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට මේක install කරන්න දෙන්නේ නැහැ. ඉතින් ඔයා iTunes
uninstall කරනකොට uninstall කරාට පස්සේ අනිවාර්යෙන්ම restart කරන්න. දැන් මම මෙතනදී restart කරන්න ගියේ නැහැ. මොකද මට කාලය යනවා වීඩියෝ කරන්න. ඒ නිසා අනිවාර්යෙන් uninstall කරාට පස්සේ restart කරලා ආයෙත් නැවතත් අලුත් packages දානවා නම් දාන්න. ඒක තමයි නිවැරදි ක්‍රමය. හොඳයි පාට පේනවා ඇති iTunes දැන් අපි සාර්ථකව install කරලා ඉවරයි. finish you must restart your system කියලා දිනවා. ඊට පස්සේ මම දැනට restart දෙන්නේ නැහැ. අපි බලමු iTunes එක දැන් වැඩ කරනවා කියලා. බලමු iTunes දැන් වැඩ කරනවා කියලා. කිසිම ප්‍රශ්නයක් නැහැ. සාර්ථකව iTunes uninstall කරලා අපි අලුත් items එකක් දාගත්තා. ඉතින් මේ විදිහට තමයි සාර්ථකව uninstall කරන්න සහ install කරන්නේ. ඒ වගේම library file එක අනිවාර්යෙන් delete කරන්න. මොකද ඒක read කරන්න බෑ අලුත් version එකට හෝ පරණ version එකට. ඒ නිසා ඔයා අලුත් version එකකට මාරු වෙනවා නම් පරණ version එක iTunes files delete කරලා දාන්න ඕනේ. ඊට පස්සේ ප්‍රශ්නයක් නැතුව iTunes launch කරගන්න පුළුවන්. මේ විදිහට මාඩ 11.4 එකත් install කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව. දැනට මම මෙතන install කරන්න යන්නේ නැහැ. මොකද 32-bit සංස්කරණයක් තමයි මගේ iTunes 11.4 තියෙන්නේ. virtual machine එක තමයි දාලා තියෙන්නේ. ඒ නිසා ඔයාලා try කරලා බලන්න අනිවාර්යෙන් පුළුවන් වෙයි. එහෙනම් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉස්සරහට iPhone ගැන iTunes ගැන ගොඩක් වීඩියෝ කරන්න හිතන් ඉන්නවා. ගොඩක් අය හිතන්නේ Android විතරයි customize කරන්න පුළුවන් කියලා. එහෙම නැහැ. iTunes iPhone ගොඩක් customize කරන්න පුළුවන්. ඒවට ක්‍රම තියෙනවා. ඒ ගැන වීඩියෝ ගොඩක් කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. ඔයාලට මොන හරි අවශ්‍ය නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් මේ ගැන වීඩියෝස් කරනවා. ඔයාගේ messages වලට notes වලට passwords දාන විදිය, එතකොට theme වෙනස් කරන විදිය සහ ගොඩක් දේ iPhone ගැන මම කරන්න බලාපොරොත්තු වෙනවා. subscribe කරන්න. දැන් ඉන්න අපේ channel එක සුබ දවසක්